ඉතින් අද ඔයගලන්ට අරන් එහෙලා තියෙන්නේ 900 VPR කියන SELEC PFR එක. ඉතින් අපි බලමු මේක කොහොමද මේ PFR එක මේ ප්‍රෝග්‍රෑම් කරන්න ඕනේ. ප්‍රෝග්‍රෑම් කරන්න නැත්නම් මේක වැඩ කරන්න බෑ. ඉතින් අපි මේක ප්‍රෝග්‍රෑම් කරන්න කොහොමද කියලා මම ඔයගලන්ට අද කියලා දෙන්නම්. ඉතින් මෙහෙම ආවට පස්සේ ඔයගොල්ලෝ මේ මෙන්න විතර පියන මෙහෙම අරගන්න. අරගෙන ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන තියෙනවා මේ තියෙන බටන් එක පොඩ්ඩක් අඳුර ගමු. මේ තියෙන්නේ up arrow key එක down arrow key එක සහ RST කියන බටන් එක තියෙනවා. සමහර ප්‍රෝග්‍රෑම් වල සෙට් කරන්න මෙන්න මේකෙන් up and down එක කරන්න මේකෙන්. ඉතින් මේ up and down බටන් දෙක අපි තප්පර 3ක් ප්‍රෙස් කරගමු. ඊට පස්සේ network කියලා එකක් එනවා. ඉතින් මෙතනින් අහනවා 3 phase 4 wired 3 phase 3 wired කියලා. ඒ කියන්නේ මේ මෙතන යටින් ලබා දෙන සැපයුම. ඉතින් මම මේක 3 phase 4 wire කරගන්න. මොකද මම neutral එකයි L1 L2 L3 කියන තුනම දාලා තියෙන හින්දා 3 phase 4 wire මම set දෙනවා. ඊට පස්සේ relay 1 එක නෑ. මම relay 1 එක නෙමෙයි. ඒකින්ද RST එකයි set එකයි එකපාර click කරන්න. ඊට පස්සේ time setting relay 1 එකේ අහනවා. නෑ relay 1 නෙමෙයි. ඊට පස්සේ ඔන්න ආවා relay 2 කියන එක. ඊට පස්සේ මම set කියන බටන් එක දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ relay කියලා එකක් පෙන්නනවා. මම set එක දුන්නාට පස්සේ over voltage on කියලා එක වෙනවා. ඊට පස්සේ ආයෙත් මම set දෙනවා. ඊට පස්සේ 5.0 volt කියලා පෙන්නනවා. ඊට පස්සේ මම මෙන්න මේ තියෙන RST එක ඔබාගෙන දැන් අපිට මේකේ මේ තියෙන අගය වැඩි කරන්න පුළුවන් මේ up කියන එකෙන්. ඊට පස්සේ down කියන එකෙන් අඩු කරන්න පුළුවන්. ඉතින් දැන් මේ single phase එකනේ අහන්නේ. ඉතින් මම මේක අඩු කරනවා 235ක් වගේ. 35ක් නෙමෙයි 38ක් වගේ තියන්නම් තියෙනවා. හරිද? දැන් මෙතන over voltage එක 238යි. හරි. ඊට පස්සේ මම මේක set කරනවා. ඊට පස්සේ under voltage UV කියලා වැටෙනවා. ඊට පස්සේ මම මේක under voltage එක මම මේ RST කියන එකත් එක්ක set කියන එක ඔබලා එක on කරගත්තා. එක on වෙන්න ඕනේ. ඊට පස්සේ okay දැම්මලා ආයි 192යි. දැන් 230 නේ තියෙන්නේ. 230 තියෙනකොට අපි මේක තියාගමු 220වත් අපි තියාගමු. එතකොට මං RST කියන එක ඔබාගෙන මෙන්න මේ set කියන එකෙන් වැඩි කරගන්නවා. 210යි 220ක් වගේ මං තියනවා. 220ක් විතර තියලා ආයි මම set දෙනවා. set දුන්නාට පස්සේ OF කියලා අහන්නේ. මේ OF කියන්නේ අපිට over frequency එක. frequency එකත් අපි මෙන්න එහෙම RST කියන එකයි set කියන එකයි එකපාර බන්න. එතකොට on කියලා වැටෙනවා. ඊට පස්සේ set දීලා මෙන්න මෙතන 55. අපි මේක ආයි RST එක ඔබාගෙන අපි දාමු 51.8යි. අපිට එච්චර ලොකු රේන්ජ් එකක් තියන්නත් බෑ. 51කට වගේ තියන්න මේ over frequency එක. නෑ අපි මේක තියමු 51.5කට වගේ තියමු. 51.5කට වගේ තියලා මම set දෙනවා. ඊට පස්සේ under frequency එක අපි මේකත් දැන් on කියලා වැටෙන්නේ. අපි set දීලා ඊට පස්සේ අපි මේක දාගමු අපිට තියෙන range එක 50නේ. sorry set කියන බටන් එක press කරගෙන
මම අප් කියන එකෙන් වැඩි කරගන්නවා. අපි තියමු මේක කලින් පාර තිබේ 51නේ. අපි තියමු 48යි 5කට වගේ. 48යි 5කට තිබ්බා. ඉතින් මේ හැම එකක්ම ඕකේ කරගෙන යන්න. ඊට පස්සේ ආපහු RL2 කියන එකට වෙනවා. ඊට පස්සේ ආපහු RST කියන බටන් එක ඔබලා set කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ time setting relay 2 එකේ වැටෙනවා. ඊට පස්සේ මම ඒක ආයි set කියන එක දෙන්න. ඊට පස්සේ අහනවා trip time delay. මේක තප්පර 3කම තියන්න. ඊට පස්සේ මේකත් ඕකේ කරාට පස්සේ ආපහු recovery time එකක් ඉල්ලනවා. ඒක මෙන්න මේ 4 කියන එක, කියන්නේ තප්පර 4ක වගේ වෙලාවක තියලා තියන්න. මේකෙදී ඔයගොල්ලන්ට පාස්වර්ඩ් එකක් උනත් දාන්න පුළුවන්. පාස්වර්ඩ් එකක් enable කරලා තියන්න පුළුවන්. ඉතින් ඒ වගේ වුණ මේවල කරන්න එපා. ඊට පස්සේ තව පාරක් මේ RST කියන set කියන එක එවුවාම reset කරන්න උනත් පුළුවන්. දැන් අපේ program එක කරලා තියෙන්නේ. ඉතින් මේ ආකාරයට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මේ ඔක්කොම අපි program එක කරලා ඉවරනාට පස්සේ අපි මෙන්න down එකයි up එකයි බටන් දෙක එකපාර press කරගෙන තප්පර 3ක් ඉදිහම ප්‍රධාන මෙනුවට එනවා. ඊට පස්සේ ඉඳන් program එක run වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති මෙතන L1 L2 L3 කියලා වැහලා තියෙනවා. ඒ 232මයි පෙන්වන්නේ. මේ මම single phase line එකක් විතරක් දීලා තියෙන හින්දා ඒකෙන්ද තමයි මේ indicator ඔක්කොම ටික on වෙලා තියෙන්නේ. ඉතින් දැන් program එක කරලා ඉවරයි. අපි මේකට voltage එක 400 ලබා දුන්න ගාම මේක මේ indicator ටික නිවිලා. එතකොට මෙතනට මම ඉස්සරහට PFR fault indicator එකක් අරන් තිනවා. මේ ඔක්කොම bulb off වෙනවා. ඊට පස්සේ අපේ මේකේ UVT එක වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් ඔහොම තමයි මේ සිස්ටම් එක වැඩ කරන්නේ.